ආයිබෝන් කියලා පිළිගන්න ඇස සත්‍ය බරෝ YouTube channel එකට අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලගේ YouTube එකට දාන වීඩියෝ එකට subscribe button එක add කරගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කාරණාවක් කියන්න තියෙනවා. ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙම subscribe කරොත් තමයි ඔයාලට notification එකක් කරා මම දාන වීඩියෝ එකක් ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලා මුලින්ම KineMaster app එක on කරගන්න. ඔයාලට KineMaster app එක නැත්නම් ඔයාලා Play Store එකෙන් download කරගන්න. මෙතනින් 16:9 දුන්නාට පස්සේ ඔයාලට මෙතනින් අහනවා කැමති වීඩියෝ එකක් දෙන්න. ඔයා කැමති වීඩියෝ එකක් දෙන්න. මම background එකක් දෙනවා ඔයාලට පෙන්වන්න ඕනි හින්දා. මම මේ රතු පාට background එක දුන්නා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක කැමති තැනට select කරගෙන ඔයාලගේ subscribe button එක add කරගන්න. ඒකට මේ layer කියන එකට යන්න. ගිහිල්ලා මෙතන මේ media කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා download කරගත්ත subscribe button එක මෙතනට add කරන්න. අපි subscribe button එක දැන් add කරගමු. subscribe button එක add කරාම මෙන්න මෙහෙම කොළ පාට green screen එකක් තමයි පෙන්වන්නේ. අපි දැන් බලමු මේ green ස්ක්‍රීන් එක කොහොමද අයින් කරන්නේ කියලා. ඉතින් පල්ලෙහාට ගියාම chroma key කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා මෙතන enable කියන එක select කරන්න. select කර ගමන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ කොළ පාට ස්ක්‍රීන් එක අයින් වුණා. හරි. එහෙනම් කොළ පාට ස්ක්‍රීන් එක අයින් වුණ ගමන් මෙන්න මෙහෙම subscribe button එක add වෙනවා. මේ වගේ වීඩියෝ දිනපතාම නරඹන්න අපේ channel එක subscribe කරන්න.